Hello, good morning guys. කොහොමද ඉතින්? හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. මේ මුලින්ම කියන්න ඕන සමා වෙන්න වීඩියෝ එකක් දාගන්න බැරි වුණ එක ගැන. මොකද මේ මම දිගින් හැමදාම දාගෙන ඉඳිය පොඩ ප්‍රැක්ටිකල් මේ කියන්නේ අපි කෝස් එකේදී ප්‍රැක්ටිකල් කරන්නේ මොනවාද කියන ඒ දේවල් ටික. ඒත් මේ කොරෝනා හින්දා අපි දැන් ඉන්ස්ටිටියුට් පහලා ප්‍රැක්ටිකල් කරගන්න බෑ. ගොඩක් දවස් කරගෙන ඉන්නේ. ඉතින් මේ මට වීඩියෝ එකක් කරගන්නත් බැරි වුණා. ගොඩක් කට්ටිය ඇහුවා අයියේ වීඩියෝ නැද්ද කියලා. ඉතින් මේ මම අද මේ කියන්න හිතාගෙන ආවේ නැවේ එකතු වෙන කුණු ඒ ටික ඩිස්චාර්ජ් වෙන මාපෝල් කන්වෙන්ෂන් එක ගැන. මොකද ඒක ගොඩක් කට්ටිය අහලා තිබ්බා අයියේ නැවේ කුණු වලට මොකද්ද කරන්නේ සහ මේ ඒව කොහෙටද දාන්නේ කියලා. ඉතින් මේ අන්න ඒකට වැදගත් වෙන මාපෝල් කන්වෙන්ෂන් එක ගැන මං විස්තර ටිකක් දෙන්න ආවේ. ඉතින් මාපෝල් ගැන කතා කරොත් මාපෝල් කියන්නේ International Convention for Prevent Pollution by Ships කියන එක. ඒ කියන්නේ නැවේදී සිදුවන නැවේදී සහ මේ නැවේ සිදුවන ප්‍රදූෂණයන්, ඒ කියන්නේ මුහුදට එකතු වෙන ওই පරිසර දූෂණයන් වළක්වාලන්න, නැති කරන්න නෙමෙයි, වළක්වාලන්න අරන් ආපු ජාත්‍යන්තර සම්මුතියක්. ඉතින් ඕක තමයි මාපෝල් කියලා කියන්නේ International Convention for Prevent Pollution by Ships කියන එක. ඉතින් ওই මාපෝල් කන්වෙන්ෂන් එක ඇඩොප්ට් කරේ. ඒ කියන්නේ ওই මාපෝල් කන්වෙන්ෂන් එක හඳුන්වා දුන්නේ 1973 දී IMO එක විසින්. ඒ කියන්නේ IMO කියන්නේ International Maritime Organization. අන්නේ ඒ IMO එකෙන් තමයි ওই මාපෝල් කියන කන්වෙන්ෂන් එක හඳුන්වා දුන්නේ. ඇත්තටම ඕක 1973 ආවේ. නමුත් ඕක ඊට පස්සේ අලුත් වෙලා මොඩිෆයිඩ් වෙලා 1978 දී ආයේ ඕක මොඩිෆයි වෙලා ආවා. ඉතින් ඕකන මාපෝල් 73 78 කියලා කියන්නත් පුළුවන්. ඊට පස්සේ I think ওই මාපෝල් කන්වෙන්ෂන් එක IMO එකෙන් ආවා. ඒ දේවල් හරි. ඊට පස්සේ අපිට එන ප්‍රශ්නයක් තමයි, හැමෝටම එන ප්‍රශ්නයක් තමයි ඇයි මාපෝල් රික්වයර්ඩ් කරේ කියලා. ওই මාපෝල් කන්වෙන්ෂන් එක රික්වයර්ඩ් කරන්න හේතු විදියට කියන්න පුළුවන් ඉන්ක්‍රීසින් ඩිමාන්ඩ්ස් ගැන. ඒ වගේම ඔපරේෂනල් ඕ ඇක්සිඩෙන්ෂනල් විදියට සිද්ධ වෙන පොලියුෂන් එක වළක්වා ගන්න ඕන නිසා ආපු දෙයක් විදියටත් මේක පෙන්වන්න පුළුවන්. ඒ වගේම ඉෆෙක්ට්ස් මැරීන් එන්වයරන්මන්ට්. ඒ කියන්නේ මැරීන් එන්වයරන්මන්ට් එකට සිදුවන ඉෆෙක්ට් වළක්වා ගන්නත් මේ මාපෝල් කන්වෙන්ෂන් එක ගෙනාවා කියලා අපිට කියන්න පුළුවන්. ඒ වගේම ඉන්ටර්නැෂනල් කන්සර්න්. ඒ වගේ ජාත්‍යන්තර වශයෙන් සිදුවන ජාත්‍යන්තරව පිළිගත්ත සම්මුතියක් විදිහට මේ මාපෝල් රික්වයර්ඩ් කරේ මැරීන් පොලියුෂන් වළක්වාලන්න කියලා අපිට කියන්න පුළුවන්. මොකද ඇත්තටම මේ කොච්චර පරිසර දූෂණයක් වෙනවද කියන දේ ඕනම එක්කෙනෙක්ට එන ප්‍රශ්නයක්නේ. ඉතින් ඔන්න ඔය එන පරිසර දූෂණය වළක්වා ගන්න තමයි ওই මාපෝල් කන්වෙන්ෂන් එක IMO එක විසින් ඇඩොප්ට් කරේ, ඉම්ප්ලිමන්ට් කරේ, හඳුන්වා දුන්නේ කියලා කියන්න පුළුවන්. ඔන්න ඔය මාපෝල් කන්වෙන්ෂන් එක යටතේ ඇනෙක්සස් 6ක් ගැන කතා කරනවා. ඔය ඇනෙක්ස් 6ෙන්ම වෙන්නේ එක් සහ ඔය ඇනෙක්ස් 6 සහ මාපෝල් කන්වෙන්ෂන් එකේ මේන් ටාගට් එක වෙන්නේ පොලියුෂන් එක ප්‍රිවෙන්ට් සහ මිනිමයිස් කරන එක. ඒ කියන්නේ preventing and minimizing pollution at sea. මුහුදේදී සිද්ධ වෙන පොලියුෂන් එක ප්‍රිවෙන්ට් කරන එක සහ මිනිමයිස් කරන එක තමයි ඕකෙන් සිද්ධ වෙන්නේ. මොකද කියලා වොත් අපිට 100% ඕක වළක්වාලන්න බෑ. කොච්චර කරත් මොනම හරි විදියකින් මේ පොලියුෂන් වෙන්න ඉඩ තියෙනවා මුහුදේදී. ඉතින් ඔන්න ඔය පොලියුෂන් වෙන එක වළක්වාලන්න, නවත්තන්න නෙමෙයි, වළක්වාලන්න තමයි ඔය මේ මාපෝල් කන්වෙන්ෂන් එක ගෙනාවේ. ඉතින් ওই මාපෝල් කන්වෙන්ෂන් එකේ ප්‍රධාන වශයෙන් ඇනෙක්සස් 6ක් ගැන කතා කරනවා. ඉතින් ওই ඇනෙක්සස් 6න් තමයි කොහොමද අපි ඔයිල් පාලනය කරන්නේ සහ
කොහොමද අපි සීවේජ් පාලනය කරන්නේ, කොහොමද අපි ගාබේජ් පාලනය කරන්නේ සහ ඔන්න ඔය දේවල් කොහොමද ඩිස්චාර්ජ් කරන්න කියන එක ඔය ඇනෙක්සස් 6 යටතේ කතා කරනවා. මම බලාපොරොත්තු වෙනවා ඔය ඇනෙක්සස් 6 වෙන වෙනම ඕගොල්ලන්ට කරන්න. මොකද ඔය එක ගොඩයක් දැම්මොත් කවලම් මැල්ලුමක් වගේ වෙනවනේ. ඉතින් ඔක මම එකින් එකට කරන්න බලාපොරොත්තු වෙනවා. අපි දැනට බලමු උඩින් සාමාන්‍යයෙන් හිතට පොඩි අයිඩියා එකක් ගන්න මොනවාද මේ ඇනෙක්සස් කියලා. ඇනෙක්ස් 1 ගැන කතා කරොත් ඇත්තටම ඇනෙක්ස් 1 එක ආවේ 1983 දී. 1983 දී හඳුන්වා දුන්න එකක් තමයි ඇනෙක්ස් 1. ඒ කියන්නේ prevention pollution by oil. ඔයිල් වලින් සිද්ධ වෙන දූෂණය අවම කරගන්න හැටි තමයි ඇනෙක්ස් 1 එකෙන් ඒගොල්ලෝ කියලා දීලා තියෙන්නේ. ඊට පස්සේ ඇනෙක්ස් 2 එක ආවේ 1987 දී. 1987 දී ආවේ prevention pollution by noxious liquid substances in bulk කියන එක තමයි ওই මේ ඇනෙක්ස් 2 එක යටතේ ඒගොල්ලෝ කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඇනෙක්ස් 3 තමයි 1992 දී හඳුන්වා දුන්නු prevention pollution by harmful substances in package form. අන්න ඒක තමයි ඇනෙක්ස් 3 එක. ඊට පස්සේ ඇනෙක්ස් 4 ඒක ආවේ 2003 දී sewage. prevention pollution by sewage. අන්න ඒක තමයි ඇනෙක්ස් 4 එක. ඊට පස්සේ ඇනෙක්ස් 5 එක prevention pollution by garbage. ඒ කියන්නේ කුණු කසල, කැලි කසල අන්න ඒ සම්බන්ධව ආවේ garbage කියන ඇනෙක්ස් එක යටතේ. ඊට පස්සේ last finally අන්තිමටම මේගොල්ලෝ දීලා තියෙන ඇනෙක්ස් එක තමයි ඒක ආවේ 2005 දී prevention pollution by air. ඔන්න ඔය ඇනෙක්සස් 6 තමයි අපිට මාපෝල් එක යටතේ කතා කරන්නේ. මොකද නැවේදී සිද්ධ වෙන්න නැවේදී කරන්න ඕන ඔක්කොම ඩිස්චාර්ජින් ක්‍රම, කුණු ටික ඩිස්චාර්ජ් වෙන්න කරන ටික ඒ හැම දෙයක්ම ඕකේ යටතේ කතා කරනවා. ඉතින් මේ මම මාපෝල් කියන එක කෙටියෙන් හඳුන්වා දෙන්න තමයි මේ හඳුන්වා දෙන එක තමයි මේ වීඩියෝ එකෙන් කරේ. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඇනෙක්සස් 6 ගැන වෙන වෙනම. එතකොට ඕන කෙනෙක්ට හොඳ නොලෙජ් එකක් ගන්න පුළුවන් ඇනෙක්සස් 6 වෙන වෙනම අධ්‍යයනය කරොත්. ඉතින් මේ මාපෝල් කියන්නේ ඕක තමයි. මාපෝල් කියන්නේ International Convention for Prevent Pollution by Ships. ඒකේ purpose එක තමයි prevention and minimizing pollution by at sea. ඉතින් ඕකේ ඇනෙක්සස් 6ක් ගැන කතා කරනවා. ඇනෙක්සස් 6 ඔයගොල්ලන්ට මතක, ඒ කියන්නේ ඕක හොඳට මතක තියාගන්න ඕන දෙයක්. ඒ කියන්නේ ඉගෙන ගන්න කෙනෙක් වුණත් ඕක මතක තියාගන්න ඕන. මොකද මම දන්නවා මම එක්සෑම් කරන නිසා මට වැදගත් වෙනවා. ඔය ඇනෙක්සස් 6 මතක තියාගන්න. prevention pollution by oil, prevention pollution by noxious liquid substances in bulk, prevention pollution by harmful substances in package form, prevention pollution by sewage, prevention pollution by garbage, prevention pollution by air. ඉතින් ඔන්න ඔය විදියට ඕක මතක තියාගන්න ගොඩක් වැදගත්. ඉතින් මේ හරියනම් මාපෝල් ගැන මම හිතනවා පොඩි හරි මේ නොලෙජ් එකක් එන්නේ නැති කියලා. හරි, එහෙනම් අපි අපේ ඊළඟ වීඩියෝ එකේ ඇනෙක්ස් 1 ගැන කතා කරමු. මම බලාපොරොත්තු වෙනවා හොඳ පැහැදිලි කිරීමක් ඒක ගැන දෙන්න. ඉතින් මේ හරියනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. bye.